Travel with Chatura. मार्ग संवर्धने करगेन तम कटि काल तेगोलो गमन गिहिलेन वैसा कड़ा बैसीकल कटी बुद्धन अभी यमुन अभी अद गमन इन कट्टी गमी कट्टी अभी इकतला मेघल इस्लाम मेघल यूट्यूब चैनल जनकना मे बत्ते गमें पिना भूम लस्तन दर्शन कलुपहन वतु यावत मिथन पे अभी एल पीवी मार्ग इन इन कुटमकन दिया अन बहुले स्थान दिए ना मेदी प्रवेश वर्ण गेल
දිස්ත්‍රික් ලේකම් කාර්යාලය අපදා කළ වන්න අමාත්‍යංශයත් එක්ක දැනුවත් කරලා දෙනවා. විලාසන පණිවිඩය කියලා තමයි යන්නේ ගමන. සද්ද එනවනේ ඇල්ලේ. කොයි තින් තව ඉස්සර. මෙයාද අපිට මාර්ගය පෙන්නන්නේ. ජනකයිය. ඒ දවස්වල එන්නේ එහිඳා ගල් ඉස්සර පොඩක් බලාගෙන පරිස්සමෙන් ඉන්න කියලා තමයි කියන්න තියෙන්නේ. अभी बुलाकोट कोहपीटी प्रादेशिक लेखन कोट्टाशे नेलुवक्कन गम्माने नेलुवक्कन गम्माने खलुपहन वतुयाये रंगल्ल कोटस तमाय मे मेक तमाय तियन्ने मे सुंदर दियाल्ल एमन नत्तां नलगनल्ल इदि अभी कट्टिय पेनोनद अभी लगे दियाले केलिमे अल्लट एक पार वतुर वैडियन एक पार पेनबूल मतुवेन एक पार भूम सड़वी सुध लसन कलागन नलगन नलगन की कांता वरलस नाटिकांग नलगन की वरलस बोम लसन तीन पीरल आगे वगे मेमी अंकि तुड़वती पीर पुलवागे वतुर पारे अभी वतुर वैडिम खाले मुद्र वतुर तीन उड़ावल कट्टी अड़ी बिसे कट्टी मेकल मंकी विश्वास नंकी विश्वास नीला वाले अड़ी पहाल कंबूरा मेदर ना मेदर सड़े पहाल वैडी पल वही दस नीदी अस्तकिन सुंदर पोटा पोटा उड़ा दें सत्तर उड़ा
බෝගොඩ විලේජ් එකෝ රිසෝට් එක මේක. එනකොට මේක පරිසරයත් එක්ක බොහොම බැඳෙන තැනක් විදිහට තමයි හදලා තියෙන්නේ නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් හින්දා හැමදෙස්sem මේගොල්ලෝ උත්සාහ කරලා තිනවා බිල්ඩින් එක නියුට්‍රල් කරලා පරිසරයේ පුළුවන් තරම් උලුප්ප ගන්න. ඒ නිසා මෙහෙම සුන්දරත්වයක් තියෙන්නේ. रिसेप्शन हॉल कामर कामर की ගල විලේජ් එකෝ රිසෝට් එකට ආම තියෙන විශේෂ දෙයක් තමයි මේගොල්ලන්ගේ කැන්ඩල් ලයිට් ඩිනර් එක. ඉතින් රික්වෙස්ට් කරන්න පුළුවන් කැමති කට්ටියට. මං කිව්ව මටත් දෙන්න කියලා ඉතින් නේද? පොඩ වටේට සුන්දරත් විඳගෙන බලාගෙන. රාත්‍රි ආහාර වේල ගන්නවා කියන කොච්චර දෙයක්ද? කිච්චිලි මිනන් ඥානතිරක මහත්මය තමයි මේ හෝටලේ හිමිකරු ඒ වගේම කලමනාකාර අධ්‍යක්ෂ සමනේ වෛද්‍යවරයෙක් එකපාර මේ හෝටලයක් හදනකොට ටිකක් ගැළපෙන්නේ නැති දෙයක් වගේ හිතෙන්නේ නැද්ද මොකද මේ වගේ දෙයකට අත ගන්න හේතුව එතන මට ආසාවක් තිබුණා හෝටල් වලට ගිහාම ඒවත් බලන්න ඒකන ඊට පස්සේ එකපාරටම මට හිතුණා ඉඩමක් ගන්න උනායි කියලා ලෑන්ඩ් එකක් ගන්න උනායි කියලා ඊට පස්සේ තමයි මම අතරම මෙතන සිලෙක්ට් කරගත්තේ අතරම තාත්තයි අපේ අයියායි තමයි මේකට ගොඩක් උදව් කරේ ලෑන්ඩ් එක ගන්න
इतनी दलाई तो वैसे थी मगे माना से अतर में गुड़ा दूर एक मेकअप तेक कर दिया वार वाई तो उत्ती ये करना अतर तो रहेगी मैं कहाँ तो देंगे तो उटा में तंडे वैरीपुर में वैरीपुर में अतर में विदेशी क्यों ना ये मगे मैं गुड़ा का खुला मेट आश्वित नगर आश्वित काटी गुड़ा विवेक संधा करते कराने ना हम पुते खुला में इंदला पड़ी विला वक्त तुल दी किलोमीटर अनाहक की तरह आगे तुल दी इंदु पुलों आगे इंदा गुड़ा के आला ट्रैवल कर ला मैं दावस का नाम मित्र इंदला यानो वा तमारा दावस डे आउटिंग वगे वगे अवस्था जता ये बात इन्हों बात डे स्पेंड करने इटा मतलब गुड़ा क अपे आउटडो इंडो वेडिंग फंक्शन नोल्ट इन्हों आम गुड़ा में कर सब आधा हम आते करती है ना परिसरे कोलपाट वाटे इटा में खादु पांती आती है ना इटा हम सब आधा हम दरे अलंकार वात में तनक निजा बहुमलासना पीना रात्रि आहार गन्ने सूदाना में हेलो शेफ कौन दे शेफ पारना विधान तमाई मैं चीफ विधियर वड़े कराने इतिंग अदा आप इधर रात्रि क्या महादल दीना या लाइट टेका कुनारे देने के लिए लुए कालगोरे विलाती इन कुमारी लियत चे मना दीन ना विधादला अदसे आप हादल तीन मैं नासिकुरन राइस हादल तीन शेप सलाड हादल तीन मेडिपुर में हिंदी ना काटी मना दे इलन मेडिपुर इलन मैं मंगोलियन राइस नासिकुरन राइस से सी फूड राइस ये वाके श्रीलंकन के मत इलन वा मेडिपुर में इलन नहीं मतलब मैं उन्हें दिखा पे काटी अभी इलन दे वा पे कैम से काला होता है दिखला बाला काला बाला आई इन्ना ही दिन मैं दिखा उन्हें मध्य आती है ना फसल बाला ना पिटपुलवान अभी बालू मुहिम नंग ओके चेप के स्पेशल सारा डेक मनो आगे देखिए तो बालू वो मलासन फिर गया नहीं मां ये नंग मां बस बाला ना नहीं डॉक्टर कभी क्या मैं कहूँ देखिए दानी मैंने तो मैं खालू औरत पे ला मैं खांडू वो कुमार जनामास वेला नहीं तीन यहीं तो मैं खांडू मुदुन्ने लग रहा फिर लाइफ पेन नहीं दिल इन्दम रायर निदासी इन्दम अंशक तुंसी हेटक बहुम लसन सुंदर दर्शन अब्बल अरति पूर्णगल खादुपातर गिनी गे खादुत पे इट पास कुरुपेगल बस तीन खालूगल प्रसिद्ध खादु विधियन अभी आवे ना खादुपाती हम बटे बल स्थानी होटल होटसा इंदा इनके हास इन पुलवा
එහා පැත්ත හෝටලි මේකේ ආගමික වතාවත් මොන හරි තමයි කැමති දෙයක් සසම භාවනා කරන නම් හොඳ පැත්තක් පෙතන්ගොඩ උයනේ රාජසිංහ රජුරුවන්ගේ කකුලේ ඇනලා තියෙන යටිපතුර ඇනලා තියෙන මේ කටුවද රජුට මරණය ගෙන දුන්නේ. එහෙම නැත්නම් දොඩම්පෙ ගණිතය කියන පුද්ගලයා විසින් වෙදදුරා විසින් තමන්ගේ දියණිය දියණනා ඉන්නකොට රජු දැකලිවෙලා අන්තපුරේට අරන් ගියා කියන සිදුවීමත් එක්ක ඇතිවෙච්ච විරසකයේ හින්දා රජුට ඇත්තටම මිය යන ආකාරයට ඒ බෙහෙත්ෙත් සිද්ධ කරා. මේ ප්‍රශ්න ගණනාවක් තියෙනවා. ජනප්‍රවාදී රාජාවලිය කියන්නේ තව කතාවක්. ජන ගම්මු කියන්නේ තව කතාවක්. अब ऐसे कोहू मुना पेदांग गोड़े खाटू उन्ना पांडुरा तमाई होया दे कोमहारी में दर्शनीय उद्याने अलियतुन गेन आरक्षा करगान ओना हिंदा अगला कपला ये अगलटे पिटीन उन्ना पांडुरु स्थापित करागी लतमाई कियाने විශේෂයෙන්ම මේ උණ වර්ගයේ ඉන්දියාවෙන් ගෙනා කියලා තමයි සඳහන් වෙන්නේ. කොහොම හරි ඉතින් අද දකින්න තියෙන උද්‍යානයක උත් නැහැ අදු ගන්න උද්‍යාන ශේෂයක් ලොකු ගහක් මුකුත් නැහැ. උණ පඳුරත් මැරිලා විතුරුලා තින්නේ ඔන්න ඔය පොඩි ඒකෙන් හටගත්ත පස්සේ හටගත්ත උණ විතරයි. එතන අගල මේකට එහා පැත්තේ ඕනේ උයන අගලෙන් එහා උයන තනියම තම පෙතන්ගොඩ කියන්නේ ඕනේ දැන් මාතේ බතුන් ලොකු වෙන්නේ යන්නේ අර ලොකු උණ ගස්නෝ නේ දැන් ඔය ටිප් එක එහෙම ඔන්නේ ඔක්කොම උණ ගස් ලොකු දෙන්නේ එතන පෙතන්ගොඩ කියන්නේ හරනම් ඔය රබර් වත්ත දැන්නේ නෑ රබර් මෙතන ඉහා තියෙන ඔක්කොම ටිකටම ඔක්කොම ඔක්කොම ටික දැන් අද පෙතන්ගොඩ උයනක් බලන්න වෙන්නේ නෑනේ ඕක ඒක දැන් කාලයගේ අවෑමෙන් පෞද්ගලික ඉඩම් බවට පත් වෙලා ඒව රබර් වතු වෙලා ඒව හැම ඉවර වෙලා දැන් මේ අගලෙන් එහා පැත්තේ සීමාව තමයි අපි කියලා හිතන පෙතන්ගොඩ මේ සීමාව තමයි මෙතන ඉහ පැත්තම අවුල තමයි ඉදිරිය තියෙන්නේ මේ උයනට සත්වියම වැලක්වි සඳහා තමයි අගල දාලා තියෙන්නේ ඉන්දියාවෙන් ගෙනාවි කටුන කියන්නේ ඉතින් අර මෙතන රාජසිංහරජුරන් දිදී විවිධ මත තියෙනවා කටුන පඳුර කටුවක් ඇනිලෙට ඒකේ කුරුට්ට ගිහිල්ල තමයි එතුමා පැසෙවලා ඒ කියන්නේ පිටි ගැස්ම හැදෙනවා සාමාන්‍ය කුරුට්ට ගියන් පස්සේ අර පොඩි සීනි වරන් කියලා තියෙන්නේ ඒවටත් වෙලා තියෙන එක නේ ඒ කියන්නේ එලේ සමග කුඩු කුඩුට එකතු වෙලා ඊට පස්සෙ තමයි පිටි ගැස්ම වෙන් තියෙන්නේ ඒක තමයි සාමාන්‍ය වෙලාත්තේ කිරි සුවඳ යන්නට පවා දැරි වුණා යුදට උපන් කුමරායි නමක් ඇති වුණා සීතාවක රාජධානියේ රාජකීය උද්‍යානයේ බොහෝ වෙලාවට මේක වෙන්න පුළුවන් කතාව ඉතිහාසයේ හැටියට ජනප්‍රවාදයේ හැටියට පළමුවන විමල ධර්මසූරිය රජුරුව එහෙම නැත්නම් කොණක්කු බණ්ඩාරට සීතාවක රාජසිංහ රජතුමා පැරදිලා ආපසු එන ගමනේ මේ උද්‍යානේ නවතිනවා ඒ අවස්ථාවේ තමයි ඔය විසකුරු උණ කටුව ඇනුණා කියලා විශ්වාස කරන්නේ ඉතින් මේ මාමලා කියන විදිහට මේ ගම්මු කියන විදිහට බොහෝ දේවල් තියෙනවා අපිට දැනගන්න ජනප්‍රවාද ගමේ තියෙන දේවල් තව ගොඩක් තියෙනවා. ඔන්න හොයන් යනව නම් වැඩේ වෙද පරම්පරාව ඉන්නවා. අපි අද වෙලාව නැහැ යන්න.
දැන් මේක තමයි මේ පරණ උණ පඳුර. ඉතුරු වෙලා තින්නේ උණ පඳුර අද ඔච්චර ඒ ටික තමයි මේ අයියා සුද්ධ කරලා පෙන්නන්නේ. මෙතන ඉස්සර දැලක් ගහලා වට කරලා තිබිලා මැරිච්ච ගස් ටික ගලවන්න ගියාම මුළු පඳුරම ගිහිල්ලා. उद्यात्मक फैल राज सिंह देवी नाम किया नतीऊना